ලෝකය වෙනස් කළ හැකි බලවත්ම දේ කුමක්ද? යුද ටැංකිද? මිසයිලද? නෑ, ඒ කිසිවක් නෙවෙයි. ලෝකය වෙනස් කළ හැකි බලවත්ම දේ අපේ පියවි ඇසට පේන්නේවත් නැති අතිශය කුඩා පරමාණුවක් ඇතුලේ සැඟවිලා තියෙනවා. අද අපි කතා කරන්න යන්නේ මිනිසා විසින් සොයාගත් බිහිසුණුම තාක්ෂණය ගැන. න්‍යෂ්ටික බෝම්බයක් ඇත්තටම ක්‍රියා කරන්නේ කොහොමද? පරමාණුවක් ඇතුලේ තියෙන ඒ මහා ශක්තිය නිදහස් වෙන්නේ කොහොමද? අපි අද මේ රහස විද්‍යාත්මකව සහ සරලව මුල සිටම හඳුනා ගනිමු. අපි මුලින්ම බලමු මේ මහා විනාශය පටන් ගන්නෙ කොහෙන්ද කියලා. හැම දෙයක්ම පටන් ගන්නේ පරමාණුවක මැද තියෙන අතිශය කුඩා න්‍යෂ්ටි ඇතුලින්. පරමාණුවක් කියන්නේ විශ්වයේ තියෙන මූලිකම ඒකකය. එහි මැද තියෙන න්‍යෂ්ටි ඇතුලේ ධන ආරෝපිත ප්‍රෝටෝන සහ ආරෝපණයක් නැති නියුට්‍රෝන තියෙනවා. දැන් ඔබට ප්‍රශ්නයක් එන්න පුළුවන්. ධන ආරෝපණ එකිනෙක විකර්ෂණය වෙනවා නම් මේ ප්‍රෝටෝන කොහොමද එක ගොඩේ තියෙන්නේ කියලා. අන්න එතනයි රහස තියෙන්නේ. මේවා එකට අලවලා තියාගන්න ඉන්නේ විශ්වයේ තියෙන ප්‍රබලම බලවේගයෙන්. ඒකට කියන්නේ strong nuclear force කියලා. ඔබ හිතන්න ඊටාම තදින් හකුලුවා තියෙන ස්ප්‍රින්ග් එකක් වගේ මේ න්‍යෂ්ටිය ඇතුලේ මහා විශාල ශක්තියක් ගබඩා වෙලා තියෙනවා. න්‍යෂ්ටික බෝම්බයකදී කරන්නේ අන්න ඒ තදින් බැඳලා තියෙන න්‍යෂ්ටිය බලහත්කාරයෙන් බිඳ දැමීමයි. අයින්ස්ටයින්ගේ සුප්‍රසිද්ධ සූත්‍රය වන E = mc වර්ගයේ සූත්‍රයට අනුව පරමාණුවක න්‍යෂ්ටියක් බිඳෙනකොට ඊටාම කුඩා ස්කන්ධයක් නැති වෙනවා. අන්න ඒ නැති වෙන්න ස්කන්ධය තමයි පෘථිවිය අලු කරන මහා ශක්තියක් විදිහට එළියට පනින්නේ. න්‍යෂ්ටික බෝම්බයක් ක්‍රියා කරන ප්‍රධාන ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි න්‍යෂ්ටික විඛණ්ඩනය, එහෙමත් නැත්නම් නියුක්ලියර් ෆිෂන් කියන්නේ. මෙහිදී කරන්නේ යුරේනියම් 235 වැනි බර පරමාණුවක න්‍යෂ්ටියකට වේගයෙන් එන නියුට්‍රෝනයකින් පහර දී එය දෙකට කඩන එකයි. ඒ කැඩෙන මොහොතේදී තවත් නියුට්‍රෝන 3ක් නිදහස් වෙනවා. ඒවා තවත් පරමාණුවල වදිනවා. මෙය තත්පරෙන් මිලියනයකින් පංගුවකදී බිලියන වාරයක් සිද්ධ වෙනවා. මේකට තමයි කියන්නේ දාම ප්‍රතික්‍රියාවක් කියලා. දෙවැනි එක තමයි න්‍යෂ්ටික සහලය, හෙවත් නියුක්ලියර් ෆියුෂන්. මේක තමයි හයිඩ්‍රජන් බෝම්බය කියලා කියන්නේ. මෙහිදී කරන්නේ න්‍යෂ්ටිය බිඳින එක නෙවෙයි. හයිඩ්‍රජන් වැනි කුඩා පරමාණු දෙකක් එකතු කරලා හීලියම් වැනි විශාල පරමාණුවක් හදන එක. මේක තමයි අපේ හිරු ඇතුළෙත් සිද්ධ වෙන්නේ. මෙහි බලය විඛණ්ඩනයට වඩා 10 ගුණයකින් වැඩි. හැබැයි පරමාණු දෙකක් එකතු කරන්න නම් හිරුගේ මතුපිටේ තියෙනවා වගේ මහා විශාල උෂ්ණත්වයක් ඕනේ. ඒ නිසා හයිඩ්‍රජන් බෝම්බයක් ඇතුලේ කුඩා පරමාණු බෝම්බයක් තියෙනවා. ඒ කුඩා පරමාණු බෝම්බේ මුලින් පත්තු වෙලා අවශ්‍ය රශ්මිය ලැබා දුන්නම හයිඩ්‍රජන් පරමාණු එකතු වෙලා මුළු ලෝකයක් විනාශ කළ හැකි මහා ශක්තියක් මුදා හරිනවා. දැන් අපි කතා කරමු රුසියාව විසින් 1961 දී අත්හදා බැලූ සාර් බොම්බා ගැන. මෙහි බලය මෙගාටෝන් 50ක්. ඒ කියන්නේ හිරෝෂිමාවට දැම්ම බෝම්බේ වගේ 3300ක බලයක්. මේ බෝම්බේ අහසේ සිට බිමට වැටෙනකොට එය පිපිරෙන්නේ පොළොව වැදිලා නෙවෙයි, පොළොවට කිලෝමීටර් 4ක් ඉහළ අහසේදී. එතකොට තමයි විනාශය වැඩි වෙන්නේ. මේක පිපිරුණු ගමන් කිලෝමීටර් 8ක් පළල මහා ගිනි බෝලයක් නිර්මාණය වෙනවා. මෙහි රශ්මිය කොච්චරද කියනවා නම් කිලෝමීටර් 100ක් ඈතින් ඉන්න කෙනෙකුට පවා ඇසිපිය හෙළන සැනින් දෙවන පෙළේ පිලිස්සුම් තුවාල ඇති කරන්න මේකට පුළුවන්. දැන් අපි මේ බිහිසුණු අවස්ථාවට මුහුණ දෙමු. අපි හිතමු සාර් බොම්බා බෝම්බයක් ලංකාවේ මධ්‍ය ලක්ෂය වන දඹුල්ල හෝ සීගිරි ආසන්නයට පතිත වුණා කියලා. පිපිරීමෙන් මුල් තත්පර 10 ඇතුළත සීගිරිය පර්වතය, දඹුල්ල නගරය සහ අවට කිලෝමීටර් 10ක් ඇතුළත තියෙන හැම දෙයක්ම මනුෂ්‍යයන්, සතුන්, ගොඩනැගිලි සහ මහ වනාන්තර ඇසිපිය හෙළන සැනින් වාෂ්ප වෙලා යනවා. කිසිම නටබුණක් ඉතිරි වෙන්නේ නැහැ. පොළොවේ පස් පවා වීදුරු බවට පත් වෙනවා.
තත්පර 30 සිට විනාඩි 2ක පමණ කාලය තුල ඇතිවෙනෝ තාප විකිරණ තරංග. මේ වඩේ මේ මහා රශ්මිය කොච්චර බලවත්ද කියනවනම් ලංකාවේ මැදට දාපු බෝම්බෙන් කොළඹ, යාපනය, මාතර සහ මඩකලපුව යන 4 දිගින් මේ ඉන්න මිනිස්සුන්ගේ ඇඟවල් පවා ක්ෂණයකින් පිලිස්සෙන්න ගන්නවා. ඔබ ඒ වෙලාවේ එලිමහනේ හිටියොත් ඔබේ සමේ මස් දියවි ඇටසැකිල්ල පෙනෙන්න ගත වෙන්නේ තත්පර කීපයක් විතරයි. පිපිරීමෙන් පසු විනාඩි 5 සිට 10 දක්වා ඇතිවෙනවා පීඩන තරංගයක්. මීළඟට එන්නේ ශබ්දයේ වේගය පරදවන මහා පීඩනයක්. දඹුල්ලේ සිට මුළු දිවයින පුරාම මේ පීඩනය හඹා යනවා. මහනුවර, කුරුණෑගල, අනුරාධපුර වැනි නගරවල තියෙන හැම කොන්ක්‍රීට් ගොඩනැගිල්ලක්ම කඩදාසි ගෙවල් වගේ කුඩු පට්ටම් වෙලා යනවා. ලංකාව වටේ තියෙන මුහුදේ මහා සුනාමි රළ ඇති වෙන්න පුළුවන්. විනාඩි 30කින් පස්සේ විකිරණශීලී අලු වැස්සක් ඇති වෙනවා. අහස කළු වෙලා කළු වැස්සක් වහින්න ගන්නවා. මේ වැස්සේ තියෙන්නේ මාරාන්තික විකිරණ. සුළඟ හමන දිශාව අනුව මේ විකිරණ වලාකුළු පය කිහිපයකින් මුළු දිවයිනම වසා ගන්නවා. පිපිරීමෙන් බේරුණු අයටත් සති කිහිපයකින් ඇතුලාන්තයේ අවයව දියවීමෙන් සහ අධික වමනය නිසා අතිශය වේදනාකාරී ලෙස මිය යන්න සිද්ධ වෙනවා. මුළු ලංකාවම මල දූපතක් බවට පත්වෙන්න ගත වෙන්නේ ඊටාම කෙටි කාලයයි. න්‍යෂ්ටික අවි කියන්නේ ජයග්‍රහණයක් නෙවෙයි. ඒක මුළු පෘථුවියේම මරණ සහතිකයයි. අද අපි මේක කතා කළේ ඔබව බිය කරන්න නෙවෙයි. විද්‍යාව වැරදි අතට ගියොත් සිදුවන බිහිසුණු බව පෙන්වන්නයි. අනාගත පරපුරට මෙවැනි විනාශයක් උරුම නොවේවා කියලා අපි ප්‍රාර්ථනා කරමු. මේ විනාශය ගැන ඔබ මොකද හිතන්නේ? පහලින් කමෙන්ට් කරන්න. මේ වගේ ගැඹුරු විද්‍යාත්මක කරුණු දිගටම දැනගන්න අපේ channel එක subscribe කරන්න.